නිසි සන්නිවේදන සන්නද්ධ ද්වාරය. ශ්‍රී සිද්ධාර්ථ දහම් පාසල මාධ්‍ය ඒකකය. පරණ අවුරුද්ද සඳහා ස්නානය. අප්‍රේල් මස 13 වැනි ඉරිදා දින දිඹුල්පත් යුෂ මිශ්‍ර නානුගා ස්නානය කොට ඉෂ්ට දේවතා අනුස්මරණයෙහි යෙදීම මැනවි. පුණ්‍ය කාලය. අප්‍රේල් මස 13 වැනි ඉරිදා අපර භාග 8:57 සිට පසුදින එනම් 14 වැනි සඳුදා පූර්ව භාග 9:45 දක්වා පුණ්‍ය කාලය බැවින් අප්‍රේල් මස 13 වැනි ඉරිදා අපර භාග 8:57ට පළමුව ආහාර පාන ගෙන සියලු වැඩ අත්හැර ආගමික වතාවත්වල යෙදීම මැනවි. අලුත් අවුරුදු උදාව. අප්‍රේල් මස 14 වැනි සඳුදා දින පූර්ව භාග 3:21ට සිංහල අලුත් අවුරුද්ද උදා වේ. ආහාර පිසීම. අප්‍රේල් මස 14 වැනි සඳුදා පූර්ව භාග 4:04ට තඹ වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා ලිත් බැඳ ගිනි මොලවා කිරිබතක්ද කැවිලි වර්ගයක්ද දී කිරි සහ විලඳද පිළියෙල කරගනු මැනවි. වැඩ ඇල්ලීම, ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය. අප්‍රේල් මස 14 වැනි සඳුදා පූර්ව භාග 6:44ට මුතු හා ශ්වේත වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා සියලු වැඩ අල්ලා ගනුදෙනු කොට ආහාර අනුභව කිරීම මැනවි. හිසතෙල් කෑම. අප්‍රේල් මස 16 වැනි බදාදා පූර්ව භාග 9:04ට පච්ච වර්ණ හෙවත් කොළ පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී උතුරු දිශාව බලා හිසට කොහුඹ පත්ද පයට කොළුන් පත්ද තබා කොහුඹ පත්යුෂ මිශ්‍ර නානුගා තෙල්ගා ස්නානය කිරීම මැනවි. රැකී රක්ෂා සඳහා පිටත්ව යාම. අප්‍රේල් මස 17 වැනි බ්‍රහස්පතින්දා පූර්ව භාග 9:03ට රන්වන් පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී කිරිබතක් හා එළකිරි මිශ්‍ර කැවිලි වර්ගයක් අනුභව කර උතුරු දිශාව බලා පිටත්ව යෑම මැනවි.